අයිබෝවන් සුබ දවසක් සියලුම දෙනාටම මෙම වීඩියෝෙන් අද මම කතා කරන්නේ කැපුම් ශාන්ති කර්මයට අයත් දෙහි කැපීම කියන කාරණාව ඒ මාතෘකාව යටතේ. අෂ්ට කර්මයට අයත් එනම් අෂ්ටවිධ අංගයකින් සමන්විත මන්ත්‍ර විද්‍යාවේ එක් කරුණක් ගැන අපි අද කතා කරමු මේ දෙහි කැපුම් ශාන්ති කර්මය කියන කොටසටයි. මෙහි යම් කොටස් සාරාංශගතව එහෙම නැත්නම් කෙටියෙන් ඉදිරිපත් කරලා තියෙනවා හේතුව ගුරුන් ඇසුර නැතුව නොකල යුතු නිසාම කියලා තමයි මේකට කියන්න වෙන්නේ. ශාන්ති කර්ම සහ මාරණ කර්ම කියලා දෙකක් තියෙනවා. ඒවයිදී කැපුම් මන්ත්‍ර ප්‍රයෝජනයට ගන්නවා. විශේෂයෙන්ම ඔය කොපමණ බෙහෙත් හේත් වෙදකම් කළත් සුවනවන රෝග එහෙම නැත්නම් තුන්දොස් බන්ධන නිසා සිදුවෙන්න පුළුවන් තැන් තියෙනවා. ඒවට ඒ වගේම තමයි ඇස්වහ දෝෂයට තුවාල වන පිළිකා ගෙඩි භූත දෝෂ අමනුෂ්‍ය දෝෂ සඳහා වගේ දේවල් වලටත් දෙහි කැපීම සිදු කරනවා. අනවින කොඩිවින සඳහා කැපුම් ශාන්ති කර්මයේදී නම් ඔය වින පෙරලා කැපීම කියලා කියනවා. සමහරට මරුණග්ගා කැපීම කියලාත් ඕකට වචනකින් කියනවා. වින කැපීම නිවැරදි ගුරු ඇසුර යටතේ දැන ඉගෙනගෙන කරන්න ඕන කාරණාවක් තමයි. නැතිනම් තමාටත් භයානක දේවල් වෙන්න ඉඩ තියෙනවා. බලවත් දිෂ්ටි ආරෝඪ කරවා අවටද තමාද ආරක්ෂා වී කළ යුතු දෙයක් තමයි ඔය කියපු වින කැපීම. નિયમિત පුද තබන්නේ නැතුව එහෙමනම් කරන්න බෑ. එවැනි තීන්දුව කැපීම් වලදී ගොඩාක් තියෙනවා. තීන්දුව කැපීම් වලදී ගන්න පුළුවන් දේවල්. ඉතින් ලේතාලිය මහසෝන් තීන්දුව නීච කුල තීන්දුව වැනි තීන්දුව බොහොමයක් තියෙනවා. කොඩි වින කැපීමේදී නිවැරදි කටු ගැසීම් වඩා වැදගත්. ඒට රිදී කටු, රන් කටු, පස්ලෝ කටු, පැංගිරි කටු වැනි අවශ්‍ය කාරණාවට අයත් කටු වර්ගය තමාම තෝරගන්නවා. නැවත සිහි කරලා දෙන්න ඕන මේක කියන අතරම යම් මන්ත්‍රකාණ්ඩවලට අරක්ගත් දේව සහ භූත ආදී කොට්ටාස ඇති නිසා අත්තරදීමකට ඉඩක් නොතබා දැන කිරීම වැදගත් වෙනවා. සාමාන්‍ය මූලික කරුණු විදිහට පිරිසුදු ස්ථානයක් තෝරගෙන කහදියරෙන් සෝදාගෙන යකඩ ඇන නොගැසූ මල් බුලත් පුටුවක් හෝ එවැනි සුදුසු යමක් මේකට භාවිතයට ගන්න ඕන. දැල්ලක් එලලා බුලත් පුද පඬුරු තියලා එහෙම නැත්නම් පංචෝපචාර පුද තියන්න ඕන. දෙහි කැපීමේදී දෙහි කපන්න බැරි අවස්ථාවක් තියෙනවා. ගර්භණී අයට දෙහි කැපීම නොකරන තරමට හොඳයි, කපන්න එපා කියලා තමයි කියන්න තියෙන්නේ. ඒ වගේම තමයි තවත් ඔය අස්ති නහර වෙන් වෙලා එහෙම නැත්නම් කැඩිලා ඒවා බද්ධ වෙන්න බෙහෙත් දාලා ඉන්න අයට එහෙම නැත්නම් එහෙම වැටීම් කැඩීම් වගේ තියෙන එමන යම් වෙන් වූ කොටස් එක් කිරීමට යම් ප්‍රතිකර්ම කරලා තියෙන අය වෙනුවෙමුත් මේ දෙහි කැපීම කරන්න හොඳ නැහැ. මොකද මේ එක් කිරීම කරලා තියෙනකොට මේ වෙන් කිරීම කියන කොටස මෙතෙන්දී ගැලපෙන්නේ නැහැ. මේකත් ඒවා බද්ධ නොවි තියෙන්න හේතුවක් වෙන්න ඉඩ දිනවා. ඒ වගේම තමයි ඔය Taman පදිංචි ස්ථානයේ නිවාසය එහෙම නැත්නම් ඔය මේක සඳහා යොදා ගන්න තැන ඒ ස්ථාන මන්ත්‍ර වලින් ආරක්ෂා කරලා තියෙනවනේ, යන්ත්‍ර වලින් ආරක්ෂා කරලා තියෙනවනේ, එවන් ස්ථානවල යම් රැකවල් කරලා තියෙනවනේ එන්නේ ඒවා තියෙන තැන් වලත් කරන්න හොඳ නැහැ මේ දෙහි කැපීම. මොකද ඒ සමහර බන්ධ මේ දෙහි කැපීම මේ මන්ත්‍ර වලදී එහෙම නැත්නම් ඒ කරන කටයුතු වලදී මේවා කැපිලා යන්න ඉඩ තියෙනවා. රෝගවලදී තුන්දොස් සමනයට ඒ රෝගවලට අරක්ගත් දිෂ්ටි දෙහි කැපීමෙන් ඉවත් කරනවා, පිටමං කරනවා. එහෙම නැත්නම් දිෂ්ටි ගිල්වීම සිදු කරනවා. ඒ වගේම තමයි දෙහි කපනකොට ශරීරයේ හිසට, ගෙලට, දේවුරට, දෙබාහුව වලට, වැලමිට් වල් දෙකට, ඊටසේ මැණික් කටු දෙකට, පපුවට, පෙකණියට, යටි බඩට, උකුලට, කලව දෙපැත්තට, දනිස් දෙකට, කෙන්ඩ වලලු කර, ඊට පස්සේ දෙපාම වලට, ඊට පස්සේ ඇඟිලි වලට ආදී ස්ථාන කීපයකින් දෙහි කපනවා. නමුත් මේවා කෙටි කරලා ඒ අවශ්‍ය ස්ථානයේ ගුරු ඇසුරෙන් දැනගෙන කරන අයත් ඉන්නවා. කැපීම් වලට පෙර එහෙම නැත්නම් මේ දෙහි කැපීමකට පෙර අඳුනකන් හෝ මොන හරි විශ්වාසවන්ත ක්‍රමයකින් නිවැරදිව බලලා තමයි මේක කරන්න ඕන. ඒ වගේම තමයි ඒ වගේ දෙයක් මේ කැපුවට පස්සෙත් පාවිච්චි කරන්න ඕන. සමහරවිට මේ දෙහි කැපීම් වල අතරතුරත් පාවිච්චි කරන්න සිද්ධ වෙන්න ඉඩ තියෙනවා. එහෙම නැත්නම් තමාට මේ කොඩි විනයක් විදිහට ආපහු හැරිලා එන්නත් පුළුවන්. කැපීම් වලට ගන්නවා සාමාන්‍යයෙන් ද්‍රව්‍යයන් විදිහට ඔය එක නටුවේ ඉත්තේ දෙහි, යකිනාරම්, පුහුල්, තැඹිලි, හබරල, හොඬල වැනි අල වර්ග එහෙම ගන්නවා. අහු ගෙඩිත් ගන්නවා. තවත් ඉතින් අර වෙනස් ක්‍රමවලට ඔය
කැපුම් ශාන්ති කර්ම වලදී ඉතින් ගිරි ඔලු බිත්තර ඉටි වලින් හදාගත්ත ඉහත ද්‍රව්‍ය දාලා හදාගත්ත රූප වැනි මෙකිනෙකි බොහෝ දේවල් යොදා ගන්න තැන් තියෙනවා. ආධුනික අය ගුරු ඇසුරෙන් ඒ වගේම තමයි නිවැරදි පොත්පත් ආශ්‍රයෙන් ඉගෙනගෙන මෙම කටයුතු කරගන්න ඕනේ කියන එක තමයි විශේෂයෙන්ම කියන්න තියෙන්නේ. සියලු රෝග සඳහාමත් දෙහි කැපීම කරන්න නොහැකි කාරණාවක් වෙනවා. ඒකින්ද මේ භාවිතා කරන්නේ කුමන රෝග තත්ත්වයක් සඳහාද මේ දෙහි කපන්නේ කියලා ඒකත් දැනගෙන තමයි කරන්න පුළුවන්. භූත දෝෂ, සන්නි රෝග, උණ රෝග, අජීර්ණ, අමියා ඔය ඒ වගේ දේවල් වලට ඔන්න මේ තුන්දොස් කිපීම විශේෂයෙන්ම ඇස්වා කටවා දෝෂ වලට එහෙම මේක දෙහි කැපීම භාවිතා කරන්න පුළුවන්. ඉහත ඔය මම ඔය සඳහන් කරපු දේවල් වලට වඩා මේ විශේෂයෙන් වෙනත් දේවල් අරගෙනත් ඔය කැපුම් ශාන්ති කර්ම කියන කොටස තියෙන ඔය වැල් වර්ග වලින් වලලු සකසලා ඒවා මන්ත්‍ර වලින් ජීවන් කරලා ශරීරේ තියලා ඒවා කපනත් ක්‍රමත් ගොඩක් තියෙනවා. ඉතින් මාරණ කර්ම කියන මාතෘකාව ගැන වැඩි කතා කරන්න ඕනත් නැහැ, කතා කළ යුතුත් නැහැ. සාමාන්‍යයෙන් ඒවා පහත් ක්‍රියාවන් ගණයට වැටෙන කරුණක්. ඒ වගේම තමයි යමෙකුට ලෙඩකට, රෝගයකට, සිතකට, ශාන්තියකට ජ්‍යොතිර්වේදීන් ලෙස අපිට කරන්න පුළුවන් එක් කාරණාවක් තමයි මේ දෙහි කැපීම. ඒ දෙහි කැපීමේදී අනුන්ගේ දොස් තමාට එන්නේ නැති වෙන්න තමාද ආරක්ෂා වෙලා ඒ එන කෙනාගෙත් යහපත, සුභ සිද්ධිය, නිරෝගී භාවය ලැබෙන්න කියලා නිවැරදි ආකාරයෙන් ගුරුන්ගේ ඇසුර තුලින් මේ නිවැරදි මේ දෙහි කැපීමේ කටයුතු කළ යුතුයි. අද මම මේ කතා කළේ සොළු කොටසක්. නැවත අවස්ථාවක් ලද විගසක මේ ගැන වැඩි විස්තරයක් ඉදිරිපත් කරන්නම්. තෙරුවන් සරණයි.